සුබ දවසක් ඔයාලා හැමෝටම cook with family SNN මගේ YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම වෙනස්ම විදිහේ දෙයක් ගැන ඔයගොල්ලන්ට කියා දෙන්න හදන්නේ. ඉතින් ගොඩක් අයට තියෙන ලොකුම ගැටලුවක් තමයි සාමාන්‍යයෙන් අපි කේක් එකක් හදාගනිද්දී හරියටම measurements වලට අපි කොහොමද කේක් එකක් හදාගන්නේ කියලා. ඉතින් කේක් එකක් හදාගනිද්දී අපි ඒ කේක් එකට යොදා ගන්න measurements හරියටම ගත්තේ නැත්නම් සමහරක් විට අපේ කේක් එක බේක් වෙන්නේ නැහැ හරියට. නැත්නම් කේක් එක මැද බේක් වෙලා නැහැ. නැත්නම් කේක් එක උඩ බේක් වෙලා නැහැ. ඒ වගේ ලොකු ගැටලු වලට කට්ටියට මුහුණ දෙන්න වෙනවා. ඉතින් අද මම කියා දෙන්න හදන්නේ මමත් යොදා ගන්න පුංචි ටිප්ස් වගේක්. ඉතින් හැමෝගෙම ළඟ කේක් හදාගන්න බඩු නැහැ. ඉතින් ඒ දේවල් අපිට වෙනස් විදියට යොදා ගන්න කොහොමද කියන එක ගැන තමයි අද මම ඔයගොල්ලන්ට කියා දෙන්න හදන්නේ. ඉතින් ඉස්සෙල්ලාම සාමාන්‍ය කේක් එකක් බේක් කරගද්දී අපිට කේක් ට්‍රේ එකක් අවශ්‍ය වෙනවා. ඉතින් කේක් ට්‍රේ එකක් ඕගොල්ලෝගේ ගෙදර නැත්නම් ඔයාලා ගෙවල් වල මෙන්න මේ විදිහේ භාජනයක් හෝ නැත්නම් ඕගොල්ලෝන්ගේ ගෙවල් වල කේක් එක බේක් කරගන්න පුළුවන් විදිහේ ඕනම භාජනයක් ඇති. ඉතින් මම මේ යොදාගෙන තියෙන්නේ රයිස් කුකර් එකක ස්ටීම් කරන ඒ භාජනේ. ඉතින් මේ විදිහට රයිස් කුකර් එකේ ස්ටීම් කරන භාජනේ තමයි මම කේක් බේක් කරද්දී ගොඩක් වෙලාවට යොදාගන්නේ. ඉතින් කේක් ට්‍රේ එකක් නැති කෙනෙක් ඉන්නවා නම් මේ විදිහට මේක යොදා ගන්න පුළුවන්. කේක් ට්‍රේ එකක් තියෙන කෙනෙක් නම් තමගේ කේක් ට්‍රේ එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි මේ යොදා ගන්න භාජනේ කේක් එකක් බේක් කරගන්න විදියට කොහොමද හදාගන්නේ කියලා තමයි මම ඉස්සෙල්ලාම කියා දෙන්න හදන්නේ. ඉතින් කේක් එකක් බේක් කරගන්න නම් අපිට මේකට ඔයිල් පේපර්ස් දාන්න වෙනවා. ඉතින් ඔයිල් පේපර්ස් හැම කෙනෙක්ගේ ළඟම නැත්තම් මේකට half sheet එකක් වුණත් ප්‍රශ්නයක් නැහැ. නැත්තම් මේ වගේ plain කොලයක් අපිට මේකට යොදා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහේ කොලයක් අරගෙන අපි මේකේ හරියටම කේක් ට්‍රේ එකේ ප්‍රමාණයට මේව එක කපා ගන්න ඕනේ. ඉතින් කපාගෙන ඉවරුණාන් පස්සේ අපි ඉස්සෙල්ලාම මේකට කරන්නේ හොඳින් තෙල් ගහ ගන්න එක. ඉතින් දැන් ඔයාලට පේනවා මේ තියෙන රයිස් කුකර් එක ස්ටීම් කරන භාජනයේ කොටසක්. ඉතින් මේකේ හිල් තියෙනවා. ඉතින් මේ හිල් තියෙන හිඳ තමයි මම ඔයිල් පේපර් එකේ මේ යට කොටස පේපර් එකේ කොටස් දෙකක් කපා ගන්නෙ. ඉතින් ඉස්සෙල්ලාම අපි මේකට හොඳින් තෙල් ගහ ගන්න ඕනේ. තෙල් ගාලා ඉවර වෙලා අපි මේ කපාගත්තු පේපර්ස් වලින් මේ ට්‍රේ එක හදා ගන්න ඕනේ. ඉතින් ඔයාලා බලාගෙන ඉන්න මම මේක කොහොමද කරන්නේ කියලා.
ඉතින් දැන් මේ ඕගොල්ලන්ට පේන්නේ මම මේ විදිහට හදාගත්තු කේක් ට්‍රේ එක. ඉතින් මේක කේක් එකක් බේක් කරගන්න ගොඩාක්ම සුදුසුයි. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද මම මේ විදිහට සාමාන්‍ය කේක් බේක් කරගෙන තියෙනවා. ඒ වගේම ඕගොල්ලෝගේ ළඟ කේක් ට්‍රේ එකක් තියෙන කෙනෙක් නම් ඔයිල් පේපර්ස් ඕගොල්ලෝ ළඟ නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් අපේ ට්‍රේ එකට හොඳින් තෙල් ටිකක් ගාලා ඒ පාම්පිරි ටිකක් ට්‍රේ එකේ ඉහාගෙන ඔයගොල්ලන්ට දැන් රූපරාමු පේන්නේ කොහොමද මේක කරන්න ඕනේ කියලා ඒ විදිහටත් කේක් ට්‍රේ එක කේක් එක බේක් කරන විදිහට හදාගන්න. ඉතින් අපිට තියෙන ඊළඟ ගැටලුව තමයි කේක් එකක් හදාගන්න මෙෂර්මන්ට් හරියට මැනගන්න අපිට කප්ස් නැහැ. මොකද සාමාන්‍යයෙන් කේක් එකක් මැනගන්න අපිට මේ විදිහේ ටී කප්ස් හරියන්නේ නැහැ. මොකද මේවා හරියටම මෙෂර්මන්ට් එකක් අපිට යොදා ගන්න අමාරුයි. ඉතින් ඒකට ඔයගොල්ලන්ට යොදා ගන්න පුළුවන් කඩවල වල ගන්න තියෙනවා මෙෂරින් කප්ස්. ඉතින් මේවා යොදාගෙන ඔයගොල්ලන්ට කේක් එකක මෙෂර්මන්ට්ස් හරියටම මැනගන්න පුළුවන්. ඉතින් මේක ගොඩාක්ම ලේසි. ඒ වගේම සාමාන්‍යයෙන් කේක් එකක් බේක් කරද්දී තේ හැඳි, බාගේ තේ හැඳි එක කියලාත් ඔයගොල්ලන්ට පේනවා තියෙනවා. ඉතින් අපිට ගෙදර යොදාගන්න තේ හැඳි අරන් හරියන්නේ නැහැ. මේකටත් කඩවල් වල තේ හැඳි විදිහටම 1 ටේබල් ස්පූන්, half ටේබල් ස්පූන් කියලා යොදා ගන්න පුළුවන්. ඒ වගේම විස්ක් එකක් අපේ ගෙදරක තියෙන්න ඕනේ කේක් එකක් හදාගද්දී. හැන්ඩ් එකට වඩා විස්ක් එකක් තියෙන එක ගොඩාක්ම ලේසි. ඒ වගේම වතුර කිරි මැනගන්න අපිට අනිවාර්යෙන් මෙෂරින් කප් එකක් තියෙන්න ඕනේ. ඒ වගේම මෙන්න මේ විදිහේ පුංචි තරාදියක් තිබ්බත් අපිට ගොඩක්ම ලේසි අපේ අමුද්‍රව්‍යයන් මැනගන්න. ඉතින් ඒ වගේම කේක් එකක් oven එකක බේක් කරන්න කෙනෙක් නෙමෙයි නම් කඩවල තියෙනවා අපි භාජනවල බේක් කරන salt මේ විදිහේ සුදු පාට ලුණු జాතියක්. ඉතින් මේකත් අපිට ගන්න පුළුවන්. ඉතින් අපි කේක් එක oven එකක බේක් කරගන්න කෙනෙක් නෙමෙයි නම් අපිට ගෑස් ලිපේ මෙන්න මේ විදිහට කූලර් එකක් තියලා එක්කෝ ඒ කේක් බේක් කරන salt අරගෙන හෝ නැත්නම් මෙන්න මේ විදිහට අපිට කේක් එකක් හොඳින් බේක් කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට රූපරාමු වල පෙනේ. ඉතින් සාමාන්‍යයෙන් මම කේක් එකක් oven එකක බේක් කරගන්නේ. මම ගොඩක් වෙලාවට යොදාගන්නේ ගෑස් ලිපේ මේ විදිහේ ඇතිලියක් තියලා මේ ඇතිලිය හොඳින් ආවරණය කරලා මේකේ වාෂ්ප එළියට යන්නේ නැති වෙන්නේ තමයි මම ගොඩක් වෙලාවට කේක් බේක් කරගන්නේ. ඉතින් මෙන්න මේ පුංචි ටිප්ස් ටික තමයි මම ඕගොල්ලන්ට අරගෙන ආවේ. ඉතින් ඕගොල්ලන්ට පැහැදිලි ඇති කියලා මට හිතෙනවා. ඉතින් ඕගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම bell icon එක press කරන්න අමතක කරන්නත් එපා. like කරන්න, comment කරන්න, share කරන්න. ඉතින් මගේ page එකට ගිහලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට හදපු මම කේක් වර්ග ඒ වගේම buns වර්ග ගොඩාක් ඇති. ඉතින් ඊළඟ දවසේ වෙනස්ම විදිහට තව වීඩියෝ එකක් අරගෙන ඔයාලව හමු වෙනකම් ඔයාලා හැමෝටම නිශාන්